සුබ දවසක් සියලු දෙනාටම ඔන්ලයින් බිස්නස් කියන මෙන්න මේ කන්සෙප්ට් එකේ ෆවුන්ඩේෂන් එක හැදලා තියෙන්නේ සෝෂල් මීඩියා උඩ කියන දේ SL online bro විදිහට මම හැමදාම කියනවා. හරි. හැමදාම මේ විදිහට කියනවා වගේම SL online bro විදිහට මෙන්න මේ ඔන්ලයින් බිස්නස් එක ඇතුලේ මම කිව්වා කීවර්ඩ් සෙල්ලමක් තමයි තියෙන්නේ. කීවර්ඩ් සෙල්ලමක් ඇතුලේ අපි normally එහෙම නැත්නම් ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ earning potential එක වැඩිම කීවර්ඩ් එක තමයි weight loss. weight loss කියන මෙන්න මේ කීවර්ඩ් එක ගෙනවිත් ඔයාගේ YouTube එකේ search කරත් එහෙම නැත්නම් ඔයා TikTok එක ඇතුලේ search කරත් එහෙම නැත්නම් ඔයා Instagram එක ඇතුලේ search කරත් එහෙම නැත්නම් ඔයා Google එක ඇතුලේ search කරත් මේ weight loss කියන කීවර්ඩ් එකට එහෙම නැත්නම් මෙන්න මේ weight loss කියන niche එක ඇතුලේ කිසිම දවසක ට්‍රෙන්ඩ් එක එහෙම නැත්නම් මේකට තියෙන ඩිමාන්ඩ් එක කිසිම හේතුවක් මත අඩු වෙලා නැහැ. රීසන් එක තමයි ගොඩක් කට්ටිය කැමති එහෙම නැත්නම් හොඳ ලයිෆ් ස්ටයිල් එකක් ගත කරන්න. ලයිෆ් ස්ටයිල් එකක් ගත කරන්න යද්දී මෙන්න මේ weight loss කියන කැටගරිය ඇතුලේ අපිට ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ earning potential එක ගොඩක් වැඩි. හරි. ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ මම සර්ච් කරන පළවෙනි network එක මගේ පළවෙනි network එක විදිහට YouTube එක. මම YouTube එක කියන මෙන්න මේ network එක ඇවිල්ලා සර්ච් කරාට පස්සේ weight loss කියන keyword එක. weight loss කියන keyword එකට related වෙන විදිහට ඕන තරම් මේක ඇතුළේ වීඩියෝස් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. ඕන තරම් වීඩියෝස් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වගේම මේක ඇතුළේ තියෙන වීඩියෝස් වල එහෙම නැත්නම් මේ තියෙන weight loss වලට රිලේටඩ් වෙන විදිහට මේ keyword එකේ මේ තියෙන වීඩියෝ එක. මේ වීඩියෝ එකට ගියාට පස්සේ ඔයාලා දන්නවා වීඩියෝ එක එහෙම නැත්නම් YouTube වීඩියෝ එක description එක ඇතුළේ ලොකු දේවල් ටිකක් කරන්න පුළුවන්. ලොකු දේවල් ටිකක් කරනවා වගේම ඔයාට ගිහිල්ලා අලුතෙන් මම කියන්න දෙයක් නැහැ. මෙයාගේ වීඩියෝ එකේ description එක ගියාට පස්සේ මෙයා කරන්නේ මොකද්ද? Amazon එකේ affiliate program එකට join වෙලා Amazon associate program එකේ product එකක් තමයි එහෙම නැත්නම් ලොකු product ප්‍රමාණයක් මෙයා promote කරනවා. එතකොට Amazon එකේ associate එහෙම නැත්නම් affiliate කෙනෙක් විදිහට register වුණාට පස්සේ අපිට Amazon එකේ commission එකක් generate කරන්න පුළුවන්. මෙයා මෙතනදී ඒක කරනවා. එහෙම නැත්නම් වෙන එයාගේ website එක කරා එයා ඒක ඔයාගේ product එකක් එහෙම නැත්නම් එයාගේ program එකක් එහෙම නැත්නම් වෙන කෙනෙකුගේ product එකක් මෙයා offer කරලා earning එක ගන්නවා YouTube එක ඇතුලේ AdSense income එකට අමතරව. ඒක තමයි මෙතනදී මෙයාලා කරන්නේ. ඒ වගේම තමයි TikTok එක ගත්තත් TikTok එකෙත් weight loss කියලා search කරාට පස්සේ තියෙන වීඩියෝස් වලට ලොකු මිලියන ගණන් වල views මේවට මේ වෙද්දින් ඇවිල්ලා තියෙනවා. මිලියන ගණන් වල views එනවා වගේම ඒ profile වල ගිහිල්ලා individually check කරලා බැලුවොත් ඒ profile හරහා genuine විදියට selling process එක කරනවා. වාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේ තියෙන TikTok profile එක. TikTok profile එක එහෙම නැත්නම් එයාගේ bio එකේ link එක mention කරනවා. bio එකේ link එකෙන් ගියාට පස්සේ එයාට පේනවා ඇති මේ තියෙන එයාගේ shop එක. ඒ වගේම ඕන තරම් මෙයාට earning potential එහෙම නැත්නම් earn කරන්න opportunity එකක් එයාගේ TikTok account එක through හදාගෙන තියෙනවා. ඒ process එකම තමයි Instagram එකට ගියාට පස්සෙත් Instagram එකෙත් weight loss කියන එහෙම නැත්නම් මේ niche එකට related වෙන Instagram account එක bio එකේ ගියාට පස්සේ link එකක් mention කරන්න පුළුවන්. link එකක් mention කරාට පස්සේ ඒ link එක through එයාට පුළුවන් එහෙම නැත්නම් selling process එකට එහෙම නැත්නම් selling process එක කරන්න. ඕක නෙවෙන්නේ. හරි. මම කිව්වා එහෙම නැත්නම් ඊයේ වීඩියෝ එක ඔයා බැලුවා නම් SL online bro YouTube channel එක ඇතුලේ මම කිව්වා world population එකේ ඉන්න බිලියන 7ක් එහෙම නැත්නම් 7.8ක් ඉන්න මේ වෙද්දින් world population එක 7ක් ඉන්නවා වගේම අපිට තියෙන ලොකුම ප්‍රශ්න තමයි මෙන්න මේ population එක touch කරන්න ඉතින් අපිට තියෙන language problem එක. ඒකට real solution එකක් මම අද දෙනවා. මොකද්ද solution එක? genuine solution එක. solution එක ඉස්සෙල්ලාම යන්න Google එකට. Google එකට යනවා. එහෙම නැත්නම් ඔයාගේ keyword එක මොකද්ද? මෙතනදී මම Google එකේ search කරන්නේ weight loss කියලා. මොකද මගේ keyword එක තමයි weight loss. ඔයාලා මේ concept එක විතරක් identify කරගන්න. concept එකෙන් පස්සේ ඔයාට ඕන niche එකකට මේක apply කරන්න පුළුවන්. හරි. weight loss කියලා search කරනවා. weight loss කියලා search කරාට පස්සේ ඕන තරම් මේකට related වෙන විදිහට article අපිට හොයාගන්න පුළුවන් language එක English වලින්. අපිට තියෙන ලොකුම ප්‍රශ්න තමයි language එක. හරි. language එක English වලින් හොයාගන්නවා article ටික. එහෙම නැත්නම් මේ website එකට යන්න. මේ website එක නම සමහර විට ඔයා දන්නවා ඇති. WikiHow. WikiHow කියන්නේ forum එකක් වගේ. එහෙම නැත්නම් මේක ඇතුලේ අපිට හොයාගන්න පුළුවන් genuine විදිහට ඕන කැටගරියක් ඇතුලේ related වෙන විදිහට article. හරි. article wikihow.com එකට ගියාට පස්සේ මම මේක ඇතුලේ search කරනවා weight loss කියලා. මේක ඇතුලේ weight loss කියලා search කරද්දී මේකේ related වෙන විදිහට ඔයාලට පේනවා ඇති ලොකු ප්‍රමාණයක් මෙන්න මේකේ article මේ විදිහට ඇවිල්ලා තියෙනවා. දවස් 4කට කලින්, week එකකට කලින්, මාස 9කට කලින් අපි බලමු දවස් 4කට කලින් දාපු මෙන්න මේ article එක. එහෙම නැත්නම් how to start ketogenic diet from the weight loss. හරි. මේක තමයි article එක. මම article එක ගන්නවා. මේ දින මේකේ article එකේ එහෙම නැත්නම් මේ තියෙන මේ ආටිකල් එකේ මොකද්ද ටයිටල් එක මම මේ ආටිකල් එකේ ටයිටල් එක කොපි කරගන්න. ඇයි මම කොපි කරගන්නේ?
හරි ආටිකල් එකේ ටයිටල් එක කොපි කරගෙන එනවා මේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එක මෙන්න මෙතන තියෙනවා new file. new file කියන එකේ වීඩියෝ කියන ඔප්ෂන් එක ඇතුලේ මම මේ ටයිටල් එක මෙතනට පේස්ට් කරනවා. ටයිටල් එක පේස්ට් කළා මෙන්න මෙතනින් create කියන ඔප්ෂන් එක දෙනවා. create කියන ඔප්ෂන් එක දුන්නාට පස්සේ මෙන්න මෙතනට එනවා. මෙන්න මෙතනට ආවට පස්සේ මම මෙතන මෙන්න මේ image කියන තැන ක්ලික් කරලා මෙන්න මෙතනින් අර ටයිටල් එක මම මෙතනට ඇවිල්ලා පේස්ට් කරනවා. අර ටයිටල් එකෙන් පේස්ට් කරලා මම මේක සර්ච් කරනවා. සර්ච් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට weight loss වලට related වෙන විදියට මේක වීඩියෝස් ක්‍රියේට් වෙනවා. හරි මම මේ වීඩියෝ එකක් ක්‍රියේට් එහෙම නැත්නම් මේ වීඩියෝ එකක් උඩ ක්ලික් කරනවා. මේ වීඩියෝ එකට ක්ලික් කරාට පස්සේ මේ විදියට ඇඩ් වෙනවා. මේ විදියට ඇඩ් වුණාට පස්සේ මම ඕනනම් ඔයාලට මේක ප්ලේ කරලා පෙන්නන්නම්. How to start a ketogenic diet for weight loss. හරි. automatically voice over එක generate වෙනවා. automatically video එක මෙතනින් generate වෙනවා. හරි. video එක generate වෙනවා. article එක මේක. article එක මේක වගේම පළවෙනි place එක මේක. මම මෙතනින් පළවෙනි place එකත් copy කර ගන්නවා. පළවෙනි place එකත් copy කරගෙන එනවා මෙතනට. ඇවිල්ලා මෙතනින් add කියන option එක click කරනවා. add කියන option එක click කරාට පස්සේ මම අතනින් ගත්ත එක සම්පූර්ණයෙන් මේකට paste කරනවා. සම්පූර්ණයෙන් paste කරලා ආයෙ මොකද කරන්නේ? මෙන්න මෙතනින් මම අර සම්පූර්ණයෙන් ගත් එක මෙතනටත් පේස්ට් කරනවා. මෙතනටත් පේස්ට් කරලා මෙන්න මෙතන වීඩියෝ කියන එක තියලා මම මෙතන ක්ලික් කරනවා. එහෙම නැත්නම් මම මෙතන සර්ච් කරනවා. මම මෙතන සර්ච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තවත් වීඩියෝස් ටිකක් මේක ඇතුළේ සජෙස්ට් වෙනවා. මේක ඇතුළේ සජෙස්ට් වෙනවා වගේම අපි කියමුකෝ මේ වගේ වීඩියෝ එකක් මම තෝරගන්නවා. මේ වගේ වීඩියෝ එකක් තෝරගෙන ඒක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන එහෙම නැත්නම් මම මේක ආයෙ ප්ලේ කරලා පෙන්නන්නම්. Talk to your doctor. Although the ketogenic diet is grounded in medical and nutritional fact, there is not a universal opinion in the medical community that the diet is effective for weight loss. Your personal doctor will be able to advise you if the diet is a good fit for you personally. මේ විදිහට ඒකත් ඒ විදිහට ප්ලේ කරන්න පුළුවන්. genuine විදිහට human voice over එක. genuine විදිහට human voice over වගේම ඔයා continue කරන්න ඕන. මේකේ තියෙන ටික කරන්න තියෙන copy කරනවා. copy කරගෙන ඇවිල්ලා මෙතනට එනවා. මෙතනට add කියන option එක තව address එක add කර ගන්න ඕන නම් දෙනවා. එතනට add කරනවා. මෙතන click කරනවා. මෙතනට add කරනවා. මෙතන click කරනවා. add image ඕන image choose කරන්න පුළුවන්. නැත්නම් videos කියන option එක දීලා video choose කරන්න පුළුවන්. video choose කරනවා. ඒ කැමති video එක මම select කරනවා. වේ කැමති video එක මම select කරනවා වගේම automatically මේකේ voice over එක generate වෙනවා. එතකොට automatically මගේ වීඩියෝ එක මේක through generate වෙනවා. automatically generate වුණාට පස්සේ ඔයාට ඕනේ නම් හරි අපිට ඔයාට ඕනේ නම් අපි හිතමුකෝ මේක ඇතුලේ මේකේ voice over එක change කරන්න ඕනේ නම් ඔයාට පේනවා ඇති voice change voice කියන option එක ඇතුලේ මේක ඕන තරම් voices තියෙනවා change කරගන්න. ඔයාට කැමති voice එකක් change කරගන්න පුළුවන්. voice එක change කරගන්න පුළුවන් වගේම මේක audio එක download කරගන්න පුළුවන් නම් මෙන්න මෙතනින් download කියන option එක දුන්නාට පස්සේ automatically මේ place එක ඇතුලේ තියෙන audio එක totally pre download කරගන්න පුළුවන්. totally pre download කරගන්න පුළුවන් වගේම ඔයාට ඕන voice over එක ඕන විදිහට දාලා මෙන්න මෙතන file setting කියන file setting එක option එක ඇතුලේ ඔයාට පේනවා ඇති මෙන්න මෙතන size එක ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට change කරන්න. මෙතනින් අපි change කරමු Instagram, TikTok, YouTube මේ option ඔක්කොම ඇතුලේ මම මේකේ title එහෙම නැත්නම් size එක change කරනවා. size එක change කරනවා. ඒ වගේම subtitle එකේ color එක මෙතනින් change කරන්න පුළුවන් subtitle එක. ඒ වගේම සම්පූර්ණයෙන් ඒ ටික මෙතනින් මම save කරනවා. මෙතනින් save කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන more option ඇතුලේ background music ඕනේ නම් background music එකක් ඔයාලට add කරන්න පුළුවන්. අපි කියමුකෝ මෙතනදී මම motivation කියන background එහෙම නැත්නම් search කරොත් ඔයාලට motivation වලට related වෙන විදිහට ඕන තරම් background music මේක ඇතුලේ හොයාගන්න පුළුවන්. ඔයාලට කැමති නම් ඕනේ නම් background music එකක් ඔයාලට මෙන්න මෙතනින් add කරන්න පුළුවන්. background music එකක් add කළා ඔයාගේ export process එක මෙන්න මෙතනින් කරගන්න. පොඩ්ඩ වෙලාවක් ඇයි export වෙන්න. export කරගත්තට පස්සේ ඔයාගේ Poldream වලට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා preview කියන page එක. preview කියන page එක ඇතුලේ ඔයාලා පුළුවන් මේක download කරගන්න. download කරගන්න එක ඔයා කරගන්න මේක totally free කරන්න පුළුවන් tool එකක්. මේක totally free කරන්න පුළුවන් tool එකක් වගේම මේක genuine tool එකක්. මේකෙන් ඔයා වීඩියෝ එක හදා ගන්නවා. හරි. වීඩියෝ එක හදාගත්තට පස්සේ ඔයාට කරන්න පුළුවන් options තුනක්. මම කිව්වා මෙතනදී export setting වලින් මම use කරන්නේ කොහොමද Instagram එක, TikTok එක, YouTube එක, Facebook එක කැමති තැනකට මේක upload කරන්න පුළුවන්. no issue. upload කරන්න යන process එක ඇතුලේ ඕනේ නම් ඔයාට YouTube channel එකකට upload කරන්න පුළුවන්. ඕනේ නම් ඔයාට TikTok account එකකට ඔයාට upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් Instagram එකට ඔයාට upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ Facebook එකේ ඔයාගේ page එකට මේක upload කරන්න පුළුවන්. upload කරාට පස්සේ ඔයාගේ offer එක මෙයාලා මෙතනදී මෙයාගේ වීඩියෝ එකේ description එක ඇතුලේ මෙයා Amazon එකේ affiliate program එක කරනවා. මෙයාගේ bio එක ඇතුලේ මෙයාගේ shop එක මෙයා promote කරනවා. මෙයාගේ Instagram එක ඇතුලේ මෙයාගේ website එක through මෙයා selling process එක කරනවා. එතකොට ඔයා ඊළඟ process එක ඇතුලේ ඔයා තෝරගන්න ඕන programs තුනක් තියෙනවා. program තුනෙන් කැමති එකක් ඔයාට තෝරගන්න පුළුවන්. මොනවාද තෝරගන්න ඕන program තුන?
ඒ ගැන කතා කරන්න ඉස්සරින් ඔන්ලයින් බිස්නස් දැනගෙන ගියොත් හරියට කරනවා නැත්නම් ඔයා කොච්චර try කරත් ඔන්ලයින් බිස්නස් එක ඇතුළේ සක්සස් වෙන්න බෑ. ඒක තමයි ඇත්ත. ඔන්ලයින් බිස්නස් concept එක ඇතුළේ social media foundation එක හදලා තියෙනවා. ඒ ඇතුළේ selling, affiliate marketing, freelancing, cryptocurrency කියන concepts තියෙනවා. ඒක තමයි ඇත්ත. ඒ වගේම social media network එක පළවෙනි network එක YouTube එක මගේ පළවෙනි recommendation එක online business එක ඇතුළේ සල්ලි හොයන්න ඕන නම් YouTube channel එකක් පටන් ගන්න. YouTube channel එකක් පටන් ගත්තොත් ඔයාට සල්ලි හොයන්න පුළුවන් ගැරන්ට් කරනවා. YouTube channel එකක් හරියට කරන්න. watch time 4000 subscribers 1000 සල්ලි දීලා ගත්තට YouTube කෙනෙක් නෙමෙයි ඔයා. YouTube කියන්නේ ඒක නෙමෙයි ලංකාවේ YouTube නෑ ගොඩක්. YouTube හරියට දැනගෙන කරන්න. කරොත් unlimited ඔයාට earn කරන්න පුළුවන් YouTube එක ඇතුලේ. කැමති නම් learn කරන්න. අවස්ථාවක් තියෙනවා. YouTube master course එක ඇතුලේ A to Z කතා කරලා තියෙනවා. YouTube channel එක through හරියට කොහොමද සල්ලි හොයන්නේ? selling process එක ඇතුලේ dropshipping business එක speed pack policy එක update වෙනවා eBay එකේ. genuine විදිහට දැන් dropshipping business එක කරන්න පුළුවන්. නියමයි. dropshipping business එක හරියට කරන විදිය. මෙන්න මේ master course එක ඇතුලේ මෙතන තියෙනවා. ඒ වගේම affiliate marketing කියන segment එකේ 180ක් represent කරනවා social media marketing. social media මොනවාද? TikTok එක social media, YouTube එක social media, Instagram එක social media, Facebook එක social media. හරියට handle කරගන්න. post එකක් දාන්න දැනගත්තට වැඩක් නෑ. social media through earn කරන්න බෑ. social media වල concept එක දැනගෙන ඉන්න ඕන. social media හැම එකකින්ම සල්ලි හොයන්න පුළුවන්. මොකද අපේ audience එක touch කරන්න 8 billion audience එක එළියේ ඉන්නවා නම් 8 billion audience එක touch කරන්න නම් තියෙන හොඳම place එක social media. මෙන්න මේ social media marketing course එක ඇතුළේ තියෙනවා කොහොමද ඔයාගේ social media සල්ලි හොයන තැනට ගේන්නේ. ඔයාගේ Facebook එකෙන් කොහොමද සල්ලි හොයන්නේ? A to Z මේකේ කතා කරලා තිනවා. ඒ වගේම තමයි freelancer business එක. freelancer business එක affiliate කෙනෙක් එහෙම නැත්නම් self employee කෙනෙක් කියන්නේ freelancer business එක ඇතුළේ අපිට වෙන්න පුළුවන් position එකක්. හරි. freelancer business එක ඇතුළේ අපිට strong mindset එක කොහොමද හදාගන්නේ? freelancer කෙනෙක් වෙන්නේ කොහොමද? එහෙම නැත්නම් freelancer කෙනෙකුට වැඩ කරන්න තියෙන places 5 Upwork ඔයාගේ ඕන තරම් websites තියෙනවා වැඩ කරන්න. 5 Upwork වල වැඩ කරනවා නම් concept එක දැනගෙන ඉන්න ඕනේ. 5 වල වැඩ කරනවා නම් SEO කරගන්න දැනගෙන ඉන්න ඕනේ. නැත්නම් ඔයාලට orders එන්නේ නැහැ. 5 එක හරියට කොහොමද වැඩ කරන්නේ? මෙන්න මෙතන කතා කරලා තියෙනවා 5 එකේ වැඩ කරන විදිය genuine විදියට. ඒ වගේම තමයි skill online business එකක් හොවේ මොන පැත්තකින් හරි ඔයාලට ඉස්සරහට යන්න නම් skill ඕනේ. මෙන්න මෙතන කතා කරලා තියෙනවා Photoshop කියන skill එක. genuine විදියට හදාගන්න විදිය. ඒ වගේම තමයි WordPress කියන skill එක. genuine විදියට හදාගන්න විදිය මෙතන තියෙනවා. මම ඊළඟ step එකේදී blogging වලට යනවා. YouTube එක ළඟට තියන්න පුළුවන්. එහෙම නැත්නම් passive income source එක තමයි blogging. blogging වලට යන්න WordPress වගේම blogging කියන concept දෙකම දැනගෙන ඉන්න ඕන. WordPress මම කලින් දුන්නේ එකයි blogging වලට යන්න කලින්. blogging යන්න නම් WordPress දැනගෙන ඉන්න ඕන. මොකද මම step by step යන්නේ කිව්වා. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT. මෙන්න මේ master courses 7ම link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමතිද online business එකක් කරලා success වෙන්න? කැමති නම් විතරක් ඔයාලට join වෙන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක join වෙන වෙලාවෙම. ඒ වගේම lifetime support එක, ඒ වගේම guarantee. එන field එක. මොකද්ද field එක? එන්නේ YouTube එකෙන් සල්ලි හම්බ කරන්න නම් හම්බ කරන තැනට ගේනවා. එන්නේ dropshipping කරලා සල්ලි හම්බ කරන්න නම් හම්බ කරන තැනට ගේනවා. එන field එක මොක වුණත් සල්ලි හම්බ කරන තැනට ගේනවා. හැබැයි condition එකකුත් එක්කන් තමයි ඔයාලට join වෙන්න වෙන්නේ. condition එක තමයි වැඩ කරන්න ඕන. නිකන් ඉදියට සල්ලි හම්බෙන්නේ නැහැ ලංකාවේ ගොඩක් කට්ටිය. නිකන් ඉඳලා සල්ලි හම්බ කරන්න කැමති. ඒ නිසා මම කියන්නේ ඔයාලට වැඩ කරන්න පුළුවන් නම් සල්ලි හම්බ කරන්න ඕනේ නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වල link එක. කැමති කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. ඔයාගේ income එක ඔයාට තීරණය කළා ඔයාට earn කරන්න පුළුවන්. ඒක තමයි online business එකේ හැටි. කැමති නම් අද ඔයාට ඇවිල්ලා join වෙන්න පුළුවන්. ඒක ස්පෙෂලි මතක් කරන ගමන් මෙයාලා මේ විදිහට offer කරනවා නම් ඔයාට කැමති නම් පුළුවන්. ඔයාට Amazon affiliate program එකට කිසිම ගැටලුවක් නැහැ ලංකාවේ කට්ටියට වගේම ඕන කෙනෙකුට ඇවිල්ලා Amazon associate program එකට join වෙන්න පුළුවන්. Amazon associate program එකේ වැඩ කරන විදිහ එහෙම නැත්නම් තාමත් දන්නේ නැත්නම් SL එහෙම නැත්නම් online pro online pro academy එක ඇතුලේ මම ඕන තරම් කතා කරලා තියෙනවා. ඒ වගේම Linktree account එකක්. එහෙම නැත්නම් මෙයාගේ landing page එක හදලා තියෙන්නේ Linktree එක හරහා එයාගේ shop එක. ඔයාගේ website එකක් හරහා ඔයාට පුළුවන් එක්ක apparel එකක්. මොකද apparel business එක කියන්නේ online business එක ඇතුලේ huge profit එකක් ගන්න තියෙන place එකක් apparel business එක. online වගේම offline වල දන්නවා. එහෙම නැත්නම් අපේ ලංකාවේ හදන apparel එකක් ලොකු ගණන් වලට එළියේ sale වෙන ඒ concept එක තමයි online business එක ඇතුලේ තියෙන්නේ. ඒ තමයි apparel business එක profitable. ඒ නිසා තමයි එයාලා website එක කරා මේ විදිහට apparel business එක කරන්නේ. ඔයාගේ website එක through ඔයාට පුළුවන් apparel business එක කරන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් වෙන කෙනෙකුගේ product එකක් නැත්නම් තමන්ගේ product එකක් තියෙනවා නම් මෙන්න මේ category මම තෝරගත්තේ weight loss කියන category එක කතා කරාට ඔයාට පුළුවන් කැමති category එකක් තෝරගන්න. කැමති category එකක් තෝරගන්නවා වගේම affiliate product එකක්
ඔයා ප්‍රමෝට් කරනවා නම් මේ වෙද්දී ලංකාවට නම් සපෝට් තාම එහෙම නැත්නම් ඩිජිස්ටෝ 24 ඩිජිස්ටෝ 24 එකට යන්න ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එකක් විදියට අපි ගියමුකෝ හෙල්ත් ඇන්ඩ් ෆිට්නස් කියන කැටගරිය පළවෙනි එකට එන රිසල්ට් එක එහෙම නැත්නම් මේ මීල් ප්ලෑන් එක අපි සේල් කරොත් $25ක් අපිට කමිෂන් එකක් ගෙවනවා $25ක් කමිෂන් එකක් ගෙවනවා වගේම 100ට 21 කන්වර්ට් එහෙම නැත්නම් කන්වර්ට් වෙනවා 100ක් આવුත් 21ක් කන්වර්ට් වෙනවා ඒ කියන්නේ හොඳ කන්වර්ෂන් රේටියෝ එකක් ඒ වගේම කැමති නම් මේකෙන් ප්‍රොඩක්ට් එකක් ඔයා සේල් කරන්න දවසකට එකක් සේල් කරොත් මාසෙට $2.50කට වඩා ඔයා earn කරලා ඇති. තීරණය ඔයාගතේ. ක්ලික් බැංක් සපෝට් කරන කන්ට්‍රි එකේ මේ වෙද්දින් ඔයා රෙසිඩෙන්සි නම් ක්ලික් බැංක් එකේ නම් ඕන තරම් රිලේටඩ් වෙන ප්‍රොඩක්ට් තියෙනවා. weight loss වලට. weight loss වලට රිලේටඩ් වෙන ප්‍රොඩක්ට් එකක් තෝරගන්න ක්ලික් බැංක් එකේ ඔයා ප්‍රොමෝට් කරනවා නම් ඒ ප්‍රොඩක්ට් එක ප්‍රොමෝට් කරන්න. එහෙම නැත්නම් Google එකට ගිහලා සර්ච් කරන්න ඕන තරම් weight loss වලට රිලේටඩ් වෙන විදිහට affiliate program එකයි. ඒ affiliate program වලට join වෙන්න. join වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඒ affiliate program එකක් එක්ක ප්‍රොමෝට් කරන්න. තීරණය ඔයාගතේ. ඔප්ෂන් එක දුන්නා. මේක අමාරුද? මේකත් ඉතින් බැරි නම් මං හිතන්නේ නැහැ බෑ. ඉස්සරහට වань මොනවද කරන්න පුළුවන් වෙයි කියලා. රීසන් එක මේ ටූල් එක මොකද්ද? මේ ටූල් එකේ ටෝටලි ප්‍රී යූස් කරන්න පුළුවන් ලෙන්ත් එක විනාඩි 10ක වීඩියෝ එකක් ඔයාලට ක්‍රියේට් කරන්න පුළුවන්. ලෙන්ත් එක විනාඩි 10ක ක්‍රියේට් කරන්න පුළුවන්. වගේම ඔයා මෙතනින් එක්ස්පෝර්ට් කියන ඔප්ෂන් එක දීලා මේක එක්ස්පෝර්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක ඩවුන්ලෝඩ් එහෙම නැත්නම් ඔයාලට පේනවාද මෙන්න මෙතනින් දැන් එක්ස්පෝර්ට් වෙලා තියෙනවා. එහෙම නැත්නම් ඒක මෙන්න මෙතන ප්‍රිව්‍යු පේජ් එක ඇතුළට ප්‍රිව්‍යු එකට ගියාට පස්සේ රිවිව් එකට ගියාට පස්සේ මෙන්න මෙතන රයිට් ක්ලික් ඔබලා සේව් කරලා ඔයාගේ ඕන නෙට්වර්ක් එකකට අප්ලෝඩ් කරන්න පුළුවන් ඕන නෙට්වර්ක් එකකට අප්ලෝඩ් කරන්න පුළුවන් වගේම මේක මෙතනින් ඩිලීට් කරන්න පුළුවන් මේක මෙතනින් ඩිලීට් කරන්න පුළුවන් නම් ටෝටලි ප්‍රී මේක හදා ගන්න පුළුවන් නම් ප්‍රී ප්ලෑන් එක ඇතුලේ වැඩ කරන්න පුළුවන් නම් කැමති කෙනෙකුට ගිහිල්ලා මේ ටූල් එක යූස් කරන්න පුළුවන් ලොකුම ප්‍රශ්න මේ ටූල් එක මොකක්ද කියන එක නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති ටූල් එකේ ලින්ක් එක ගිහිල්ලා යන්න ගිහිල්ලා ජොයින් වෙන්න ගමනක් යන්න SL online bro ඔපරෙම try කරන්න ඔයා ගමනක් කරා යන්න. යනවද නැද්ද කියන දේ ඔයා ගත්තේ වැඩ කරොත් නම් මේ ෆීල්ඩ් එක ඇතුලේ unlimited earn කරන්න පුළුවන්. කීව දේවල් තේරුණාද? නැද්ද? තේරුණ නැත්නම් කමෙන්ට් කරන්න. මම මුකුත් කිව්වේ නෑ social media network එකක් විදිහට YouTube එක, TikTok එක, Instagram එක through මම එක keyword එකක් search කරා weight loss කියලා. ඒකට related වෙන විදිහට article එකක් එක්ක මම Google එකෙන් හොයාගත්තා. Google එකෙන් නැත්තම් මම WikiHow එකෙන් හොයාගත්තා weight loss නිසා. ඔයාලට කැමති තැනකින් ආටිකල් එකක් තෝරගන්න. ආටිකල් එක වීඩියෝ එකකට කන්වර්ට් කරන්න. වීඩියෝ එකට කන්වර්ට් කරගෙන social media through audience එක grow කරගන්න. audience එක grow කරනවත් එක්කන් ඔයාගේ offer එකක් එක්ක affiliate offer එකක් එහෙම නැත්නම් ඔයාගේ product එකක් එහෙම නැත්නම් apparel එකක් ඔයාගේ වීඩියෝ එකේ description එක through එහෙම නැත්නම් ඔයාගේ bio එක through ඔයාට පුළුවන් offer කරන්න. offer කරද්දී online business එක ඇතුලේ ඔයා මේක ඇතුලේ value එකක් provide කරනවා නම් ඔයාට online business එක ඇතුලේ earn කරන්න පුළුවන්. ඕක තමයි process එක. තේරුම් නැත්නම් comment කරන්න. කැමති කෙනෙක් ඉන්නවා නම් SL online growth එකක් හරි concept එකත් එක්ක ඉස්සරහට යන්න ඕනේ කියලා හිතනවා නම් අවස්ථාවක් තියෙනවා වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වල link එක. කැමති කෙනෙකුට ඇවිල්ලා අද join වෙන්න පුළුවන්. බල කිරීමක් නැහැ. success වෙන්න ඕන කෙනෙක් ඉන්නවා නම් අද join වෙන්න guarantee කරලා මම success කරනවා. කැමති නම් අද එන්න පුළුවන්. ඒක මතක් කරනවා. වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් පුළුවන් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. මොකද හරි concept එක සමහර විට අමාරු වුණත් මම මේක වට කියනවා. ඒක තමයි ඇත්ත. හරි concept එක තමයි අපි learn කරන්න ඕන. සමහර විට ඒක අමාරුයි. නමුත් ඔයාලට success වෙන්න ඕන නම් හරි concept එකත් එක්ක යා යුතුයි. ඒක තමයි step එක. අදට ගිහිල්ලා එන්න. සුබ දවසක් සියලු දෙනාටම.